හෙලෝ යාළුවනේ කොහොමද ඉතින් ඔයාලට? අද මම අරගෙන ආවේ හරිම ලේසියෙන් හදන්න පුළුවන් හරිම සොෆ්ට් කෝපි කේක් එකක්. බලන්නකෝ කොච්චර සොෆ්ට් එකට ඒක කැඩෙනවද කියලා. රසත් ඒ වගේමයි. මුලින්ම දුඹුරු සීනි ග්‍රෑම් 75ක්, ඉන්ස්ටන්ට් කෝපි කුඩු දෙක හැඳි දෙකක්, සිනමන් කුඩු කුරුඳු කුඩු තේ හැන්දක්, පාන් පිටි මේස හැඳි දෙකක්, ඒකට දිය කරගත්තු බටර් ග්‍රෑම් 50ක්. මම මේකට නට්ස් ටිකක් කපලා දානවා. ඒක අත්‍යවශ්‍ය නෑ. ඔයාලට රට කජු හරි පොඩියට කපලා තියෙනවා නම් දාගන්න පුළුවන්. හොඳට කලවම් කරගන්න දැන්. දැන් මේක පොඩ්ඩක් අපි පැත්තකින් තියමු. දැන් කේක් එක හදන්න යන්නේ බටර් 150යි, සීනි 150යි. හොඳට බීට් කරගන්න විනාඩි 3-4ක්. මේ ගාන ඇත්තේ ඒකටම කඩා ගන්න බිත්තර 3ක්. ආයෙ හොඳට බීට් කරගන්න විනාඩියක් විතර. මේ ප්‍රමාණය ඇති දැන්. හොඳට ඒක හැන්දකින් කලවම් කරලා ගන්න. ඒකටම පාන් පිටි හලා ගන්න. මම මේකට දානවා ග්‍රෑම් 180ක්. බේකින් පවුඩර් තේ හැන්දක්. දාලා හැන්දෙම හිමීට කලවම් කරගන්න. ගොඩාක් කලවම් කරන්න ඕනේ නෑ. දැන් මම ආමන්ඩ් එසන්ස් දානවා තියෙනවා නම් විතරක්. තේ හැඳි භාගයක් හොඳටම ඇති. වැනිලා ටිකක්. දැන් බීට් කරගන්න තප්පර 15ත් 20ත් අතර වැඩි එපා. හැන්දෙන් හොඳට කලවම් කරලා ගන්න. මික්ස් වෙච්ච නැති පාන් පිටි එහෙම තියෙන්න පුළුවන්. මේ ගාන ඇතේ. දැන් මම මේ දාගන්නේ සෙන්ටිමීටර් 20යි 20 හරි 4 තැටියකට පාර්ච්මන්ට් පේපර් එකක් දාලා තියෙනවා. ඒතර ගලවන්න ලේසි නිසා. දැන් මේකට අපි හදාගත්තු අර කෝපි මිශ්‍රණයෙන් ඔහොම හැන්දෙන් පොඩ දාගන්න. දාලා මම ඒක හැමීට එහෙට මෙහෙට කරගන්නවා. ඔයගොල්ලන්ටත් පුළුවන් චූටි කෝරකින් හරි හැන්දක පිටිපස්සකින් හරි එහෙම කරගන්න. මේ චොප්ස්ටික් එක මම අරන් තියෙන්නේ. ඔන්න දැන් හරි. දැන් 170 සෙල්සියස් 30ත් 35ත් අතර බේක් කරගන්න. හොඳට බේක් වෙලා තියෙනවා. හරි සුවඳයි දැන්. රස්නි පිටිම මම වෙන් කරගන්නවා. හරිම සැහැල්ලු කේක් එකක්. බරක් නැහැ ඒක. ඔය මම දාගන්නේ හරිම ලේසියෙන් හදාගත්තු කෝපි අයිසින් ටිකක්. ඒකට මම ගත්තේ අයිසින් සීනි 50යි කෝපි තේ හැන්දක් පොඩ්ඩක් මේ උණු කිරි මේ සැඳි දෙක තුනක කලවම් කරලා ගන්න. එච්චරයි. ඔක්කොම හැන්දකින් කලවම් කරාම ඔය වගේ එනවා එකක්.
ඔයාලට කැමති රටාවකට දාගන්න පුළුවන්. නිකම්ම හැන්දකින් දාලා ස්ප්‍රෙඩ් කරගන්නත් පුළුවන්. කපලා බලමු. බලන්න කොච්චර සොෆ්ට් කියලා කේක් එක. මේ තියෙන්නේ ලස්සනට ස්ප්‍රෙඩ් වෙලා අපේ කෝපි මිශ්‍රණයත්. ඇත්තටම හරිම සුවඳයි මේ වෙලාවේ. මේ කේක් එක හදලා පැය 2-3 ඉවරුණා ඇත්තටම කිව්වොත්. හරි සොෆ්ට්. තේ වෙලාවට හරි අමුත් එක්ක ගෙදරට එන වෙලාවට හරි හොඳ දවසකට හරි හදන්න පුළුවන් හොඳ කේක් එකක් මේක. ඉතින් රෙසිපි එක ලියලා තියාගමු. හදලා බලලා ඔයාලගේ අදහස් කමෙන්ට් සෙක්ෂන් එකට දාන්න. හරිම රසයි මේ කේක් එක. හරි. අපි එහෙනම් තව අලුත් රෙසිපි එකකින් ආයෙ හමු වෙමු. ඔයාලට සුබ දවසක්.